වයඹ හෙල්ත් එක්ස්පෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න අපි දැන් ඉන්නේ මේ එක්සිබිෂන් එකේ ඉන්න ප්‍රධාන අනුග්‍රාහක ආයතනයත් එක්ක. ඒ තමයි ලංකා හොස්පිටල්. ඉතින් ලංකා හොස්පිටල් කිව්වම අපි හැමෝම දන්නවා අලුත් දේවල් අපි මේ සමාජයට දෙන ආයතනයක්. ඉතින් එයාලා දැන් මේ ස්ටෝල් එකට එන අයටත් අලුත් අත්දැකීමක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ගැන අපි අහලා බලමු. අපිත් එකතු වෙලා ඉන්නවා ලංකා හොස්පිටල් ආයතනය වෙනුවෙන් ඉෂානි. ඉතින් එයාගෙන්ම අහලා බලමු මොකක්ද ඒ අලුත් වැඩේ කියලා. ඔව්, අපි ලංකා හොස්පිටල් කුරුණෑගලට එන්න ප්‍රධානම පරමාර්ථය වුණේ ලංකාවේ වෙන කොහෙවත් නැති ලංකා හොස්පිටල් විතරක් තියෙන සේවාවන් රැසක් ඔබ හමුවට ගේන්න. ඒ නිසා අපි ආරාධනා කරනවා අදයි හෙටයි දවස් දෙක තුල කුරුණෑගල එපිටෝම් හෝටලයට එන්න කියලා. මේ අපේ ලංකා හොස්පිටල් කුටියට ඇවිත් මේ විශේෂ දේවල් මොනවද කියලා දැනගන්න. ඉතින් එතනදී ප්‍රධාන තැනක් ගන්නවා අපි බැරියට්‍රික් සර්ජරිස්. ඒ කියන්නේ ඔයාලා අධික තරබාරුකමෙන් පෙළෙනවා නම් ඒකට හොඳම විසඳුම තියෙන ලංකා හොස්පිටල් එකේ විතරයි. ඒක ලංකාවේ වෙන කොහෙවත් නෑ. ලංකා හොස්පිටල් එකේ විතරක් තියෙන බැරියට්‍රික් සෙන්ටර් එක තියෙන ගැන විස්තර දැනගන්න ඔයාලට මේ අපේ කුටියට එන්න පුළුවන්. අධික තරබාරුකම, අධික රුධිර පීඩනය, අධික දියවැඩියාව ඒ වගේ තියෙන කට්ටියට එකම විසඳුම බැරියට්‍රික් සර්ජරි මගින් ඔයගොල්ලන්ට අපි විසඳුමක් ලබා දෙනවා. ඒ වගේම තව අපේ එකම නියුක්ලියර් මෙඩිසින් යුනිට් එක තියෙන්නේ ලංකා හොස්පිටල් සතුව. ඒ ගැන ඔයගොල්ලන්ට විස්තර දැනගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම අපි මෙතනට එනකොට අපිට දැනගන්න හම්බුණා මේ ස්නායු රෝගීන්ටත් අලුත් තාක්ෂණයක් එක්ක අලුත් ප්‍රතිකර්මයක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් අපි ඒ ගැන චුට්ටක් විස්තර කරමු. ඔව්, අපි ලංකා හොස්පිටල් එකේ ඉතා පහසු මිල ගණන් වලට අපි සර්ජරීස් වලට අපි ඔයාලට සේවාවක් ලබා දෙනවා. නියුරෝ නැවිගේෂන් කියන තාක්ෂණය ඔස්සේ ලංකා හොස්පිටල් එකේ ඔපරේෂන් නියුරෝ සර්ජරීස් කරනවා මේ දවස්වල. ඒකට අපි වෙනම විශේෂ වට්ටම් ලබා දෙනවා. ඒ වගේම අනිත් රජයේ රෝහල් වලින් ඔයගොල්ලෝ වේටින් ලිස්ට් වල ඉන්නවා නම් ඒ ලිස්ට් වල ඉන්න කට්ටිය අපි ලංකා හොස්පිටල් එකේ සර්ජරි වලට ආවොත් අපි ඔයාලටත් අපි වෙනම ඩිස්කවුන්ට් ස්කීම් එකක් යනවා දෙසැම්බර් 31 වෙනකන්. ගොඩක් අපේ පහසුකම් තියෙනවා, අපේ ලැබ් ටෙස්ටිං තියෙනවා. ඒ හැම දෙයක්ම ලබා ගන්න ලංකා හොස්පිටල් කුටියට එන්න කියලා අපි ආරාධනා කරලා සිටිනවා.